ඔය මම මේ සුද්දොත් යන්නේ බං. ඔව් කැලණි. කැලණිය. නෑ නම් බදුල්ලේ. ෂා නාන්න ප්ලේස් නම් නාන්න ප්ලේස් ආ. එතන තමයි ලොකු ජම්පින් පොට් එක තියෙන්නේ. ආ ජම්පින් පොට් එක අපිට. එතනත් පනින්න පුළුවන්, මෙතන එච්චර නෑ, අතන. අතන තමයි හොඳ නේ. අම්මා මං හිතන්නේ මෙතන ඉවරයි. මීට වඩා එහාට යන්න බෑ. ආ රයිට්. මේ විදිහට තමයි යන්න තියෙන්නේ. ගොඩක් ඉන්නේ ෆොරිනර්ස්ලා ගයිස් නේ. මෙහෙ ෆොරිනර් කෙනෙක්. ෆොරිනර් කෙනෙක්. ෂා නාන්න ප්ලේස් නම් නාන්න ප්ලේස් ආ. ඉන්න ගයිස් උඩ දියලුම සුපිරියක් තමයි ඈ. හරි මාතර. Wow wow wow. I love this nature. Yes, there you go. Boy boy boy. Wow. Yes. තව කට්ටිය එනවා. දිගටම නාන්න ප්ලේස් තියෙන්නේ. උඩ දියලුම එනවා නම් ඔන්න සුපිරියක් තමයි ඔයාලත් එන්න. ඉතින් මෙතන යන්න පුළුවන්, එන්න පුළුවන් නේ. ෂේප්. වාව්. ගොඩක් මේ ෆොරිනර්ස්ලා නේ බං එන්නේ. වැඩි අද වැඩි ඉන්නේ. මං මේ ලෝකල් දැක්කේ ගයිඩ්ලා විතර. ඔය සෙට් එක. මෙතනින් උඩහට ආයේ නැතුව ඇතිනේ. උඩහට ගියාද? පොඩ්ඩක් අපි ගියා, එච්චර නෑ, එතනින් එහාට යන්න බෑ පොඩ්ඩක් මේ අර ගල් මේ වගේ නෑ. නෑ. යන්න බලන්න හොඳට තියෙනවා. තියෙනවා. පුළුවන්. පුළුවන් මේ වගේ ලුක් එකක් නෑ එච්චර. ලුක් එක නෑ, අර ගල් ගල් ගල්. ගල් ගල් ටික. එක දිගට තියෙනවා. ආ. අපි කැලණි. කැලණිය? නෑ නම් බදුල්ලේ. කැම්පස් සෙට් එකද? කැම්පස් නේ පල්ලි. පල්ලියේ. ආ. මොකේද ආයේ? වාහනයකද? නෑ අයි බස් එකේ යන්නේ. හපුතලේ බස් එකට ඇවිල්ලා, ඔතෙන් හපුතලේට ඇවිල්ලා ඊට පස්සේ වැල්ලවාය. වැල්ලවාය බෙරගල. බෙරගල බස් එකේ. අපිත් ඔය බෙරගල පාරේ ආවේ, මේ පළවෙනි පාරේ. මෙහෙත් පළවෙනි පාර ආවේ. මයි මල්ලි ගියා මේ. එතන තමයි ලොකු ජම්පින් පොට් එක තියෙන්නේ. ආ ජම්පින් පොට් එක අපිට. එතනත් පනින්න පුළුවන්, මෙතන එච්චර නෑ, අතන. අතන තමයි හොඳ නේ. එතන පොඩ්ඩක් ගැඹුරයි. මෙතන මීටර 3ක් තියෙනවා. ගැඹුර? නෑ එච්චර ලොකු ගැඹුර නෑ. ගැඹුරයි කියන්නේ ගිලෙන මට. ඔයාලා මොන ටිකේද නෑ ආවේ? අතනත් නෑ ආවා? අපි අර එකයි මේ ටිකේ නෑ. මේ ටිකේ? ඔව්, අතන කට්ටිය හිටියා. කට්ටිය හිටියා. කරදර කරනවා. ආ. අපි වැස්සේ නෑ එතනට. මේ ටික. මේ ටික නම් කොහොමද දන්නේ? අවුලක් නෑ. මේ ටික අවුලක් නෑ. ඔය මම මේ සුද්දොත් යන්නේ බං. ඔව්. ඊයේ තලු වල දරුවා නෑ.